හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයිබන් යාළුවනේ. ඔන්න මම අද වීඩියෝ එකකින් අරන් ආවා වචන පාඩම. තුන්වෙනි පාඩම. මේ වචන පාඩමෙන් අපි කතා කරන්නේ අද vegetables. vegetables කියන්නේ යාළුවනේ එළවලු. එහෙමනම් අද අපි භාවිතා කරන එළවලු වර්ග කිහිපයක් හඳුනා ගන්න. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් vegetables කියන්නේ යාළුවනේ එළවලු. අපි එදිනෙදා ආහාරයට ගන්න එළවලු වලට අපි කියන්නේ vegetables. බලමු අපි එහෙමනම් මොනවද මේ vegetables කියලා. බ්‍රින්ජෝල්. බ්‍රින්ජෝල් කියන්නේ යාළුවනේ වම්බටු වලට. බ්‍රින්ජෝල් වම්බටු. pumpkin. pumpkin කියන්නේ වට්ටක්කා. ඊළඟට අලු කෙසෙල් සහ අලු පුහුල් වලට ඇෂ් pumpkin. අපිට ඒක මතක තියාගන්න පුළුවන් වට්ටක්කා වලට කියන්නේ pumpkin. අලු පුහුල් වලට කියන්නේ ඇෂ් pumpkin. ඊළඟට plantain කියන අපි දන්නවා කෙසෙල් වලට. ඒ අලු කෙසෙල් වලට කියන්නේ ඇෂ් plantain. ඇෂ් plantain. ඊළඟට තවත් වගේම සමාන දෙකක් තියෙනවා. bitter gourd, bottle gourd. bitter gourd කියන්නේ කරවිල. නේද? කරවිල තිත්තයි. bitter කියන්නේ තිත්තයි. bitter gourd. ඒක මතක තියාගන්න පුළුවන් ඒක. bottle gourd වැටකොළු. beans බෝංචි. ඒකත් එක්කම යන ඊගාව එක තමයි long beans. තව දෙකක් පල්ලෙහාන්න අපි දක්වලා තියෙන්නේ. long beans කියන්නේ යාළුවනේ මෑකරල්. beans බෝංචි, long beans මෑකරල්. ඊළඟට breadfruit. breadfruit කියන්නේ දෙල් වලට. jack කොස්. අපි ටොමැටෝ කියනවා තක්කාලි වලට. අපි දන්නවා තක්කාලි වලින් සෝස් එහෙම හදනවා. ටොමැටෝ සෝස්, ටොමැටෝ. අපි තවදුරටත් ඔන්න අපි කතා කරා beans කියන්නේ බෝංචි වලට, long beans කියන්නේ මේ කරල් වලට. ඊළඟට තව bean එකක් තියෙනවා. මොකද්ද මේ? wing beans. wing beans කියන්නේ යාළුවනේ දඹල වලට. දඹල. අපි බලමු ඊළඟට මඤ්ඤොක්ක වලට මොකද්ද කියන්නේ? මඤ්ඤොක්ක manioc. manioc. මඤ්ඤොක්ක. ඊළඟ එක තමයි මම දක්වලා තියෙන්නේ බණ්ඩක්ක. බණ්ඩක්ක වලට කියන්නේ යාළුවනේ ladies fingers. නිකන් ගෑල් ළමයින්ගේ ඇඟිලි වගේ. මේ ස්වභාවය දක්වලා තියෙන මේ ලෙස්සන සුළුයි කියන ස්වභාවය. බණ්ඩක්ක ladies fingers. ස්වභාවය ගෑල් ළමයින්ගේ ඇඟිලි වගේ ස්වරූපයක් දක්වන නිසා තමයි අපි කියන්නේ ladies fingers. කොහොම හරි ඒකට බණ්ඩක්ක වලට කියන්නේ ladies fingers. රතු වල ලීසි beetroot. මුරුංග වලට යන තියෙන drum stick. ඒකට අපි මොනවාද මේවා බෙර ගහන්න පාවිච්චි කරන ස්ටික් එක තියෙනවා. බෙර ගහන්න පාවිච්චි කරන පොල්ල වගේ. drum stick කියන්නේ මුරුංග වලට. ඊළඟට මම දක්වලා තියෙන්නේ කරපිංචා. මාළු යන්න දෙයක් වෙන කොළ జాතියන්නේ. ඒකකින් අපිට මතක තියාගන්න පුළුවන් මොනවද? curry leaves. කරපිංචා, curry leaves. carrot කිසිම වෙනසක් නැහැ. carrotම තමයි. carrot. රාබු වලට අපි කියන්නේ යාළුවනේ radish. රාබු. ඔන්න ඊළඟට තියෙනවා නිවිතිය. නිවිතිය වලට කියන්නේ ස්පිනාච්. එතකොට මේ ඉස්සකුර ඉස්සරහට එන්න දැන් අපි කියමු. ඒ වගේ අවස්ථාවලදී මේ ඉස් શબ્ද කරන්න ඕනේ. හැබැයි අපි සමහර අවස්ථා දැන් ස්පිනාච් නෙමෙයි. ඊ අකුරක් ඒ වෙන්නේ නැහැ. මේක ස්පිනාච් pronunciation උච්චාරණය කිරීමේදී අපි සැලකිලිමත් වෙන්න ඕනේ. කොහොමද? ස්පිනාච්. වැරදිට සමහර අවස්ථාවල අපි උච්චාරණය කරා ස්පිනාච් නෙමෙයි. මොකද්ද? ස්පිනාච්. හොඳයි. ඊළඟට
පොටෑටෝ කියනවා අර්ථාපල වලට. පොටෑටෝ. අපි දන්නවා බතල ගත්තොත් ටිකක් පැණි රසක් තියෙනවා. අපිට ඒකෙන් ඒක මතක තියාගන්න පුළුවන් කොහොමද? ස්වීට් පොටෑටෝ. පැණි රසාල ස්වීට් පොටෑටෝ බතල. ඊළඟට මම දක්වලා තියෙන්නේ ගෝවා. ගෝවා වලට කියන්නේ කැබේජ්. කැබේජ්. ලීක්ස් හරිම ලේසි. ලීක්ස්ම තමයි. ලීක්ස්. මාළු මිරිස් වලට අපි කියන කැප්සිකම්. මාළු මිරිස් කැප්සිකම්. පිපිඤ්ඤා කියුකම්. හොඳයි යාළුවනේ. අද තුන්වෙනි වචන පාඩම යටතේ අපි ඉගෙන ගත්තා එළවලු වර්ග කිහිපයක්. එහෙමනම් තවත් මේ සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් පාඩමකින් හම්බෙන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. Thank you.